නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ සම්මා සම්බුද්ධස්ස. සියමස්තු නමෝ රාමකන්ද සේනා සමාගමක් වඩියකන්ට මණිකණ්ඨ කොඩ්ඩි මංගල නමෝ නමක්. අජිගන්ධන්ත හස්තේන හස්තේන වඩිය කර්ගතේ මුඛේන විසර්පේන සීසේ පංචකේසකේ උදරේ නාගබන්ධාමි නීලෝ තුරක වාහනං ශූන්‍යං දේවතා නාම මය්‍යං දිපාදකේ නමක්. සියමස්තු නමෝ රාමකන්ද සේනා සමාගමක් වඩියකන්ට මණිකණ්ඨ ඔඩ්ඩි මංගල නමෝ නමක්. අජිගන්ධන්ත හස්තේන හස්තේන වඩිය කර්ගතේ මුඛේන විසර්පේන සීසේ පංචකේසකේ උදරේ නාග වන්දාමි නීලෝ තුරංග වාහනම් ශූන්‍යං දේවතා නාම මය්‍යං දිපාදකේ නමක්. සියමස්තු නමෝ රාම කන්ද සේනා සමාගමක් වඩියකන්ඨ මණිකණ්ඨ කොඩි මංගල නමෝ නමක්. අජිගන්ධන්ත හස්තේන හස්තේන වඩිය කර්ගතේ මුඛේන විසර්පේන සීසේ පංචකේසකේ උදරේ නාගමන්දාමි නීලෝ තුරංග වාහනම් ශූන්‍යං දේවතා මය්‍යං දිපාදකේ නමක්. පුරවඩිග දේශේ ජාත වූ වඩිග රජුටත් පෙර තුරඟෙකු වාසේ රන්මාලා පැලැන්තෙන් මේ පුදල වලින් දැන් ගම්බාර ශ්‍රී සුද්ධ ශූන්‍යයන් දේවතා උන්වහන්සේ පුරවඩිග දේශේ ජාත වූ වඩිග පෙර තුරඟෙකු වාසේ රන්මාලා පැලැන්තෙන් මේ පුදල වලින් දැන් ගම්බාර ශ්‍රී සුද්ධ ශූන්‍යයන් දේවතා උන්වහන්සේ පුරවඩිග දේශේ ජාත වූ වඩිග රජුටත් පෙර තුරඟෙකු වාසේ රන්මාලා පැලැන්තෙන් මේ පුදට වඩින් දැන් ගම්බාර ශ්‍රී සුද්ධ ශූන්‍යයන් දේවතා උන්වහන්සේ සුරතින් කගය දරා දෙවුරට විසින කුමරා සැඩපත් දෙක දරා වඩින යක්ෂයන් පෙරහැරා ගම්බිම් වට කරට වැඩලා ඉරිදියේ රන්පට සලු කරට වඩින් දෙවතා මෙමල්ය රන් තොරණක් ලෙසින් වැඩලා අහස ගුවනින් දැක පවසලමින් වඩිති ගම්පර. ගම්පරවැනි දෙවි වඩින්න දුන් දලු මුර ඔප්පු ගන්න සියලු දෝෂ දුරු කරන්න මල් යහනට නගම් පරවැනි දෙවි වඩින්න දුන් මරු මුර ඔප්පු ගන්න සියලු රෝග දුරු කරන්න මල් යහනට නගම් පරවැනි දෙවි වඩින්න දෙන දලු මුර ඔප්පු ගන්න සියලු අපල දුරු කරන්න මල් යහනට දිවෙස්ලන්න නගම් පරවැනි මේ බල ඇති දෙවතා ආ මේ ගම වට කර සීමා සීමා බඳිතා ආ වෙන යකු දුටු විට බැට දී හැරතා වඩින් යහන ගම පරවැනි දෙවතා අහසින රථයක පැදගෙන වඩිතා පොළවෙන රථයක පැදගෙන වඩිතා ආ මේ ගම පරවැනි කරගත් දෙවතා වඩින් යහන ගම පරවැනි දෙවතා ආ දෝත පිදූ පෙති මල් කැකුලක් ඒ සිරසට රන්වන පටසලුවක්සේ සුරතට කඩු මුගුරක් විලසේ නිති අප රැක දෙන දෙවියනි ඒ කැබලෑවේ ගොස තේව කරන්නේ. ඒ මලුත් පිච්ච මල සුවඳ පුදන්නේ. ඒ දිමුත් ගතට සුදු සැටලවන්නේ දලු මුර යහනට වැඩම කරන්නේ. ඒ මෙසේ කරපු දෙවෝ ලෙයි වැඩ ඉන්නේ. සරසන මේ පුදට යහන් වඩින්නේ. කැපගෙන හැම පිරිපත දුරලන්නේ. ශූන්‍යයන් දෙවිඳුනේ අප රැක දෙන්නේ. බලකාර නම්බුකාර ශූන්‍යයන් අප්පච්චිට මේ පින් ඒකාන්ත වශයෙන් අනුමෝදන් වේවා, අනුමෝදන් වේවා..